ඉතින් one click.lk අපි මේ පාර රීස්ටොක් කරලා තියෙනවා ඔයගොල්ලන්ට පුරුදු BB pistol එකකුයි තවත් අලුත් BB pistol එකකුයි. අපි බලමු මොනවාද ඒ දෙක කියලා. ඔයගොල්ලන්ට පුරුදු එක තමයි K6SE කියන semi metal series එකේ BB toy pistol එක. මේකේ ප්‍රයිස් එක එන්නේ රුපියල් 4650යි. ඒත් එක්ක මෙන්න මේක තමයි K6SE එක වගේම semi metal series එකේ එන ඔයගොල්ලෝ දන්න එයාසොෆ්ට් වල තියෙන Tokyo Marui හයි කැපා කියන එකේ රෙප්ලිකා එක වෙන Cal 45 කියන BB pistol එක. මේකේ ප්‍රයිස් එක එන්නේ රුපියල් 5500යි. මතක තියාගන්න ඕනේ මෙන්න මේක FPS 230ක් වගේ අගයක් ගන්නකොට මේක FPS 250ට වඩා වැඩි අගයක් ගන්නවා. මේ දෙකම 18 plus හරි විතර විකුණන ටොයිස් කියලා මතක තියාගන්න. ඒත් එක්ක තමයි මේ අවුරුදු සීසන් එකේ ඔයගොල්ලන්ට අපි ලොකු ඔෆර් එකක් දෙනවා මේ පිස්ටල් ගන්න ඔයගොල්ලන්ට. ඒක තමයි මේකෙන් ඔයගොල්ලෝ දෙකක් පර්චේස් කරොත් ඔයගොල්ලන්ට තව එකක් ඇබ්සලියුට්ලි ෆ්‍රී හම්බ වෙනවා. ඒ වගේම තමයි මෙන්න මේ Cal 45 එකෙන් ඔයගොල්ලෝ තුනක් පර්චේස් කරොත් ඔයගොල්ලන්ට තව ඒ වගේ මොඩල් එකක් ඇබ්සලියුට්ලි ෆ්‍රී හම්බ වෙනවා. ඉතින් මේ ෆ්‍රී හම්බ වෙන ගන්ස් වලටත් ඔයගොල්ලෝ බයි කරන ගන් එකටත් ඔයගොල්ලන්ට BB bullets 200 ගානේ තව අපේ ෆ්‍රී කොහොමත් හම්බ වෙනවා. ඉතින් මතක තියාගන්න මේ ඔෆර් එක වැලිඩ් වෙන්නේ ස්ටොක් ඉවර වෙනකන් විතරයි. ඒ වගේම තමයි අප්‍රේල් 30 වෙනකනුත් විතරයි. හැබැයි මේ ඔෆර් එක කෑෂ් කාඩ් බැංක් ට්‍රාන්ස්ෆර් වලට වැලිඩ් වෙනවා, කොකෝ මිල් පේ වලට වැලිඩ් වෙන්නේ නෑ. ඉතින් එහෙනම් අපි ඊළඟට ඊළඟ වීඩියෝස් වල මේ ගන්ස් වල ෆුල් රිවිව්ස් බලමු. එතකන් ගිහින් එන්න.